රට තුල පවතින පොහොර අර්බුදයේ හමුවේ ගොවීන් මේ වන විට කබලින් ලිපට වැටි අවසන්. හිසේ අමාරුවට කොට්ටි මාරු කරනවා වගේ බලතහරින්ගත් අනුවන තීරණ නිසා අද අසරණ ජනතාව පීඩාවට පත් වෙලා. කාබනික දියර පොහොර යෙදීමත් සමග වගාවන් විනාශ වී යන බවටයි ගොවීන් චෝදනා කරන්නේ. මේ වන විට සරුවට වැඩුණු ගොයම් ගසක් අඩියක් එකහමාරක් පමණ විය යුතුවත් කාබනික පොහොර නිසා අඟල් 4ක් 5ක් පමණ ප්‍රමාණයක් වැඩි තිබෙන අයුරු දැක ගැනීමට ලැබෙන බව ගොවීන් පවසනවා. මේ වැඩි මිලට පොහොර දෙනවලු රුපියල් 14000යි 15000යිලු. එහෙම ගොවිතැන් කරලා මේ වගේ රත්තරම් පහිනවද නැහැනේ. කුලිකර්ම ඇමති කෙනෙක් ඉන්නවා. ඒක මොනවට පත් කරවත් දන්නේ නැහැ. ඌ ඇවිල්ලා කුඹුරක් ගැන කිසි දෙයක් දන්නේ නැති එකෙක්. ඒ වගේම තමයි අපේ පොළොන්නරුවේ ඉන්න මන්ත්‍රීවරු රොසාන් මහත්තයලාට අපි බහැලා වැඩ කරේ. අපි පොහොට්ටුවට වැඩ කරපු මිනිස්සු. ඒ කරලා රොසාන් මහත්තයා නිකමට ඔය ගැන කතා කරේ නැහැ. කවුද නිපුණ ඇමතිතුමා කතා කරේ නැහැ. අතුකෝරල ඇමතිතුමා කතා කරේ නැහැ. නිකමට හැරි අපි ඡන්දවත් දුන්නේ නැති මෛත්‍රීපාල සිරිසේන මහත්තයා නම් වචනයක් හරි කතා කරා. අපිට මේ ගොවිතැනට පොහොර ටික ලබා දෙන්න. තව මාසයක් දෙකක් යනකොට මිනිසුන්ව හිඟා කණ්ඩ වෙන්නේ. ලැබෙන කන්න වෙනකොට ගොවිජොන්ට වහ තමයි කණ්ඩ වෙන්නේ. පොහොර ඇටයක්වත් මොකවත් නැහැ. ඒකවත් මොනවා හරි කරලා විජහාට මේ ගොවි මහත්තුරුන්ට මේ යූරියා ටික ලබා දුන්නු. ගොවිජොන්ට මේ කුඹුරු ටික ඉතිරි කාල සීමාවෙදී ගොඩ ගන්න පුළුවන් නැත්නම් කිසිම හේතුවකින් මේ ගොවියන්ට මේ කුඹුරු වලින් ආදායමක් ගන්න බෑ. එන්න මාසයක් වෙන ගොයන් 135 මේ පොහොර නැති හින්දා මේ වගේ තත්ත්වයටපත් වෙලා තියෙනවා. ඒක හින්දා මේ පොහොර ටික ලබා දෙන්න තමයි කියන්නේ. පරාක්‍රම සමුද්‍ර ව්‍යාපාරයේ යටතේ ගොවිතැන් කරන ලංකාපුර කෑගලු ගොවි සංවිධානයට අයත් ගොවීන්ට පොහොර බෙදා දීම ඊයේ සිදු කෙරුණා. අකමැත්තෙන් වුවත් පොහොර ගෙන යාමටයි ගොවීන්ට සිදු වුණේ. හොඳක් නෑ ඉතින් කරන්න දෙයක් නැති කොමට ගන්නවා. ඔය ඉතින් වෙච්ච දෙයට මොනවා කියන්නද? අපි ඡන්ද දුන්නේ අපි මේවා මේ විදිය බලාපොරොත්තු නෙවෙයි. අපිට නිකන් දෙනවා. නිකනුත් නෑ සල්ලි වලටත් නෑ. මහින්දානන්ද මහත්තයා ඔය ඔෆිස් එකේ ඉඳලා කතා කරාට හරියන්නේ නෑ. එන්නෝ නෑ මේ වෙල් වලට. ඉල්ලන්නේ රජෙන් වෙනද දුන්නා වගේ කඩවල් වලට හරි දාලා සහනාධාර මිලකට සල්ලි වලට ගන්න හරි ඒ තේ තිබ්බ පොර තමයි අපි ඉල්ලන්නේ. මේවා ගහලා පිළිතුරු යන්නේ නෑ. ඔලේ ගහන්න වේදනාවට හතුට නෙවෙයිනේ. රජයේ සල්ලි බව දන්නවා. හැබැයි ප්‍රමිතියට යුතුව පොහොර දුන්නා අපි සතුටෙන් ගහනවා. ඒ මිනිස්සු ඇත්ත වශයෙන්ම ගහන්නේ නැත්තේ සතුටින් නෙමෙයි. කරන්න දෙයක් නැතිකමට. ගහ ටිකක් දුන්නත් බොනවා මිනිස්සු. මේ අතර පොහොර නිසා තමන්ට සිදු වූ අසාධාරණයට රජෙන් වන්දි ලබා දිය යුතු බවටයි අනුරාධපුර රළපනාව ප්‍රදේශයේ ගොවීන් පවසන්නේ. අපි ඉවරයි. ගහන්න දෙයක් නැහැ. අපිත් ඉවරයි. ජනාධිපතිත් ඉවරයි. ඔළුව හුස්සන්න හම්බෙන්නේ නැහැ. මේ ආත්මේ කියලාකම්. අපි ඡන්ද දෙන්නෙත් නැහැ. එහෙමයි අපි. මේ හිතේ අමාරුවෙන් කතා කරන්නේ තේරන බුද්ධියක් තියෙන එකෙක් ඉන්නවනම් අපිට සලකයි නැත්තම් නන්නත් තරයි ගොවිව පාලකයන්ට අපි කියන්නේ වගාවට සුදුසු පොහොර ගොවියන්ට ලබා දෙන්න අපි පාලකයන්ගේ අතකොළු වෙන්න කැමති නැහැ. අපි වගා කරලා සොයන් පෝසිත වෙලා නැගී හිටපු જાතියක් අද කොන්ද පිට බිඳපු જાතියක් බවට පාලකයෝ අපි බිමට සමතලා කරලා තියෙනවා. රජයෙන් ඉල්ලන්නේ අපි ඉල්ලන්නේ දෙන්නේ මුණ්ඩ කියන්නේ දෙන්නේ මේ මෙවට වන්දි කීපයෝ කියලා තමයි බලන්න අපේ කන කර මේ සියලු දේවල් බැංකුව වලට තියලා උකසට තියලා තමයි අපි අද මේ කුඹුරු කෙරුවේ. ඒ නිසා දැන් අපිට සාධාරණයක් වන්දියක් දෙන්න කියලා තමයි මං ඉල්ලා සිටින්නේ. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.